දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. අපි අද බලමු ඉක්මනින් මේ වගේම පහසුවෙන් බබාට බිරියානි එකක් හදලා දෙන්නේ කොහොමද කියලා. අපිට ඕනි වෙනවා ලුණු, තක්කාලි, රම්පේ, අමු මිරිස්, ඊට පස්සේ කරපිංචා, සුදු ලුණු, ඒ වගේම කරදමුගු කරාබු නැටි සහ කුරුඳු කෑල්ලක්. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම චිකන් එකට මිරිස් කුඩු, කහ කුඩු, ලුණු දාලා හොඳට මික්ස් කරලා ටිකක් වෙලා තියාගන්නවා. මම යෝගට් එකකුත් අරගෙන මේ විදියට ගෑරුප්පුවෙන් මේ යෝගට් එක හොඳට මික්ස් කරගන්නවා. ඒ වගේම අපි ගන්න හාල් ටික හොඳට හොදලා වතුර ටිකක් දාලා හෙගෙන්න තියාගන්න ඕන. අපි දැන් තෙල් ටිකක් දාලා මේ තෙල් එකට රම්පේ කරපිංචා ඒ වගේම කරදමුංගු කරාබු නැටි මේ හැම දෙයක්ම දාලා හොඳට ෆ්‍රයි කරගන්න ඕනි ටිකක් තෙලෙන්. කුරුඳු කෑල්ලත් ඔයාලා එකතු කරන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා ලුණු, සුදු ලුණු, අමු මිරිස් සහ තක්කාලි. මේ ටික ඔක්කොම එකතු කරලා හොඳට මික්ස් කරලා අපි ටිකක් වෙලා තැම්බෙන්න තියාගන්න ඕනි පියන වහලා. මේ ලුණු තක්කාලි හොඳට තැම්බුණාට පස්සේ අපි මේකට එකතු කරගන්නවා චිකන් ටික දාලා අපි මේක හොඳට කලවම් කරගන්න ඕනි. දැන් මම එකතු කරනවා ලුණු, ඒ වගේම ඊට පස්සේ මම සූදුරු එකතු කරනවා. ඊට පස්සේ මම කොත්තමල්ලි කුඩු. දැන් මේ කොත්තමල්ලි හොඳට බ්ලෙන්ඩ් කරගෙන අපිට කුඩු හදාගන්න පුළුවන්. ඉතින් හැන්දක් වගේ තමයි මම එකතු කරන්නේ. ඊට පස්සේ මම 3-5 කුඩු හැන්දි භාගයක් වගේ එකතු කරගන්නවා. ඉතින් ওই ටික විතරයි එකතු කරගන්නේ. අපි ඊට පස්සේ මේ ටික හොඳට මික්ස් කරගෙන අපේ යෝගට් එකත් මේකට එකතු කරගන්න ඕනේ. අපි ඊට පස්සේ මේකට වතුර ටිකක් එකතු කරලා මේ චිකන් ටික තැම්බෙන්න ටිකක් තියාගන්න ඕන. දැන් අපි මේ උයාගත්ත චිකන් කරි එක අපේ හාල් එකට එකතු කරලා අර වෙන්ද වගේම අපි වතුර තියලා මේක රයිස් කුකර් එකේ උයා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත බිරියානි එක. ඉතින් හරිම ලේසියෙන් අපිට හදාගන්න පුළුවන්. බබාට රස්නින්ම හදලා කන්න දෙන්නත් පුළුවන්. ඔයාලත් ඉතින් හදලා බලන්න. බබාලා හරි ආසාවෙන් කයි. අපි තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලව හමු වෙනවා.